අයිබුවන් මේ ඔටෝහබ් ලංකාවේ වාහන ආනයනය සීමා කරලා තියෙනවා කියලා මම මීට කලින් වීඩියෝ කිහිපයකදීම ඔයගොල්ලන්ට අරගෙන ආවා. ඉතින් මේ විදිහට ආනයනය සීමා කරලා තියෙන හින්දා ලංකාව තුල තියෙන රෙජිස්ටර් නොකරපු වාහනවල ස්ටොක් එකේ අඩුවීමක් සිද්ධ වෙනවා. ආනයනය කරන්නේ නැති හින්දා ඒත් එක්කම මේ අඩුවීමත් එක්ක එහෙම නැත්නම් අපිට ඉල්ලුමට අවශ්‍ය සැපයුම ලබා ගන්න බැරි වුණාම තියෙන ස්ටොක් එකේ මිල වැඩි වෙන එක සාමාන්‍ය දෙයක් ඕනිම දෙයකට ඒ සිද්ධාන්තය අදාළ වෙනවා. ඉතින් ඒ හින්දා මේ දවස්වල අන්රෙජිස්ටර්ඩ් වාහන එහෙම නැත්නම් ලියාපදිංචි නොකළ වාහනවල මිල ටිකක් වැඩි වෙලා තියෙනවා. අන්න ඒ හින්දා මේ ලියාපදිංචි නොකළ වාහන ගන්න බැරි අය මේ දවස්වල ආපහු අර පාවිච්චි කරපු වාහන ගැනීමේ ප්‍රවණතාවය කලින්ට වඩා ටිකක් වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා වෙනුවෙන්ම මම ලියාපදිංචි කරපු වාහනයක් ගනිද්දි එහෙම නැත්නම් ලංකාවේ පාවිච්චි කරපු වාහනයක් ගනිද්දි මොනවද බලන්න ඕනේ දේවල් කියලා වීඩියෝ එකක් කළා. වීඩියෝ එක තියෙනවා මෙතන. ඒකත් ගිහිල්ලා බලන්න පුළුවන්. අන්න ඒ වගේ එහෙම නැත්නම් අපි එදා කතා කළේ වාහනේ කන්ඩිෂන් එක කොයි වගේද, රනින් කන්ඩිෂන් කොයි වගේද, ඉන්ටීරියර් එක්ස්ටීරියර් කොරෝඩ් වෙලා තියෙනවද, එහෙම නැත්නම් අපි මොනවද බලන්න ඕනේ වගේ දේවල් ටිකක් තමයි කතා කරේ. ඊට අමතරව ඊළඟට එන ප්‍රශ්න තමයි වාහනේ ලියාපදිංචි සහතිකය. එහෙම නැත්නම් අපේ වචනේ කියනවා නම් වාහනේ පොත. ගොඩ දෙනෙක් වෙන ප්‍රශ්නයක් තමයි මේ පොත ඔරිජිනල් එකද? එහෙම නැත්නම් අපි රවට්ටලා වෙන එකක්ද? එහෙම නැත්නම් මේක බොරු පොතක්ද? අන්න ඒ වගේ දේවල් ගැන සැකයක් එනවා. එතකොට ඔයගොල්ලෝ තනියෙන් ගිහිල්ලා වාහනයක් ගන්න මැලි වෙනවා. අන්න ඒ හින්දා ඒ වෙනුවෙන්ම විශේෂයෙන්ම අද වීඩියෝ එකක් කරනවා වාහනේ පොත හරියට අඳුරගන්නේ කොහොමද, ඔරිජිනල් පොතක්ද නැත්නම් මේක ව්‍යාජ ලෙස සකසපු පොතක්ද කියලා. ඉතින් ඒ ගැන තමයි පොඩි කරුණු ටිකක් කතා කරන්නේ. ඉතින් ගොඩක් සරල කරුණු තමයි අද කතා කරන්නේ. අපි බලමු අපිට තනියෙන් ගිහිල්ලා මේ විදිහට වාහනයක පොතක් බලා ගන්න පුළුවන් වෙයිද මේක ඔරිජිනල්ද කියලා. ඉතින් ওই විදිහට තමයි අද කතා කරන්නේ. ඉතින් ඒ වගේම ෆොටෝස් වීඩියෝස් ටිකක් තියෙනවා හසිත 9225 Instagram එකේ දැම්ම ගිහලා එකත් follow කරන්න. ඉතින් වාහන සම්බන්ධ හැමදේම මේ විදිහට දැනගන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක බලන ගමන් channel එක subscribe කරන්න. එහෙනම් ටක් ගාලා යමු වීඩියෝ එකට. මේ autohub වාහනයක් බලන්න යද්දි අපිට පුළුවන් නම් වාහනයක එහෙම නැත්නම් අපේ ගෙදර තියෙන තවත් වාහනයක යාළුවෙක්ගේ වාහනයක වගේ පොතක් පරීක්ෂා කරලා යන්න පුළුවන් නම්, එහෙම නැත්නම් ඒ හා සමාන පොතක් පරීක්ෂා කරලා යන්න පුළුවන් නම් මේක print කරලා තියෙන මොන වගේ පේපර් එකද, ඒ වගේම මොන වගේ watermarksද තියෙන්නේ, ඒ වගේම මොන වගේ stickersද මේක ගහලා තියෙන්නේ, මේ print කරලා තියෙන dates මොනවද, lot අංක මොනවද, ඔය වගේ දේවල් ඕගොල්ලන්ට පොඩ්ඩක් අධ්‍යයනය කරලා යන්න පුළුවන් නම් මම හිතනවා පොත අතර ගනිද්දිම ඕගොල්ලන්ට යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් වෙනවා මේ පොත ඇත්ත පොතක්ද එහෙම නැත්නම් මේක ව්‍යාජ ලෙස සකසපු පොතක්ද කියලා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන් මේ වගේ පොතක් තියෙනවා නම් ඒක අධ්‍යයනය කරලා යන එක හොඳයි. ඒක මූලිකම දෙයක්, ගොඩක් සරල දෙයක්. ඊට අමතරව අපි මේ පොත අතට ගත්තාම එහෙම නැත්නම් මේ වාහනේ ලියාපදිංචි සහතිකය අතට ගත්තාම අයිතිකරුගේ නම, හිටපු අයිතිකරුවන් ගණන, එන්ජින් අංකය, චැසි අංකය ඔය වගේ දේවල් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඊට අමතරව අපිට ඊළඟ වැදගත් වෙන දේ තමයි මේ තියෙන දේවල් සත්‍යද එහෙම නැත්නම් මේ තියෙන්නේ genuine detailsද කියන එක පොඩ්ඩක් හොයාගන්න. ඉතින් පළවෙනි එක තමයි ලියාපදිංචි කිරීමේ අංකය. ඉතින් මේක ගොඩක් සරල දෙයක්. ඉතින් ඕගොල්ලෝ ඉස්සල්ලාම බලන්න ඕනේ මේ පොත මේ ලියාපදිංචි කරපු වාහනේ පොතමද කියලා අනිවාර්යයෙන්ම චෙක් කරගන්න ඕනේ. ඒක ඉතින් බැලුබැලමට ඕගොල්ලන්ට පේනවා. විශේෂයෙන් බලන්න දෙයක් නැහැ. ඊළඟ විශේෂ දේ තමයි වාහනේ චැසි අංකය. වාහනේ අස්සේ එහෙම නැත්නම් මේ අපේ වාහනේ චැසි අංකය තැන් දෙකක කොටලා තියෙනවා. එතනින් වැදගත්ම තැන තමයි චැසියේ කොටලා තියෙන අංකය. ඉතින් ඒකත් එක්ක ඔයගොල්ලන්ගේ පොතේ තියෙන අංකය සමාන වෙනවද කියලා අනිවාර්යයෙන්ම චෙක් කරගන්න ඕනේ. ඊට අමතරව ඉලක්කම් සහ අකුරු වැරදිලා එහෙම නැත්නම් ඒ එක විදිහට ලියවෙන ඉලක්කම් සහ අකුරු වැරදිලා ඔයගලන්ට ඉලක්කමක් වෙනකොට අකුරක් මාරු වෙන්න පුළුවන්. ඒවත් අනිවාර්යයෙන්ම නිරවුල් කරගන්න ඕනේ වාහනයක් ගනිද්දී. මොකද අපි ඒක පොඩි දෙයක් පිළිතුරට ඒක ඔයගලන්ට ලොකු ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ හින්දා අනිවාර්යයෙන්ම වාහනේ චැසි අංකය පොතේ තියෙන අංකයත් එක්ක සමාන වෙනවද කියන එක ඔයගොල්ලෝ විශේෂයෙන්ම චෙක් කරගන්න ඕනේ. ඒත් එක්කම ඔය විදිහට සමාන නැත්නම් සමහරවිට ඔයගලන්ට කවුරු හරි පොළඹවන්න පුළුවන් වාහනේ චැසි අංකය කොටන්න. එහෙම නැත්නම් තියෙන එක පොතේ තියෙන එක චැසියේ කොටා ගත්තොත් අපිට ප්‍රශ්නයක් වෙන්නේ නැහැනේ කියලා. නමුත් ඒකෙන් ඕගොල්ලෝ ඕගොල්ලන්ගේ වාහනේ වටිනාකම, ඔයගොල්ලෝ ගන්න ඉන්න වාහනේ වටිනාකමමයි ඒකෙන් අඩු කරගන්නේ. ඊට අමතරව ඕගොල්ලෝ නොදැනුවත්වම නීති ඉදිරියේ වැරදිකාරයෙක් වෙලා ඉවරයි. ඒකින්ද අනිවාර්යයෙන්ම මේ වගේ පෙළඹවීම් වලට යන්න එපා. වාහනයක් ගනිද්දි අපිට කම්පැනි එකකින් එහෙම නැත්නම් වාහනේ නිෂ්පාදනය කරපු සමාගමෙන් ගහලා තියෙන චැසි අංකය අනිවාර්යයෙන්ම පොතේ තියෙන්න ඕනේ. එතකොට තමයි වාහනේ නීත්‍යානුකූල වාහනයක් විතර ලංකාව තුළ පිළිගන්නේ. ඊළඟ විශේෂම දේ තමයි වාහනේ අයිතිකරු විසින්මද විකුණන්නේ එහෙම නැත්නම් තුන්වන පාර්ශවයක් විසින්ද විකුණන්නේ කියලා. වාහනේ අයිතිකරු විසින් විකුණනවා නම් කිසි ප්‍රශ්නයක් නැහැ. එයාගෙන් ඔයාගේ නමට වාහනේ මේ මුදලට මේවාට පැවරුවා කියන ලිඛිත සාක්ෂියක් ඕනේ. ඊට අමතරව තුන්වෙනි පාර්ශවයක් විකුණනවා නම් වාහනේ අයිතිකරු විසින් මේ තුන්වෙනි පාර්ශවයට මේ වාහනේ පැවරුවා
කියන ලිඛිත සාක්ෂියක් තියෙන්න ඕනේ. එහෙම නැත්නම් වාහනේ අයිතිකරු විසින්ම ඕගොල්ලන්ට ඉදිරිපත් කරපු ලියුමක් තියෙන්න ඕනේ මේ අදාළ පුද්ගලයාට මේ වාහනේ මේ මුදලට පැවරුවා කියන එක. මොකද ඕගොල්ලෝ වාහනේ ඕගොල්ලන්ගේ නමට හරවා ගැනීමේදී මේ ලියුම අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. එහෙම නැත්නම් වාහනේ ලියාපදිංචි සහතිකය ඕගොල්ලන් ගතේ තිබුණට වැඩක් නැහැ. වාහනේ ලියාපදිංචි සහතිකයේ ඇතුලේ තියෙන්නේ වාහනේ හිමිකරු විදියට වෙන කෙනෙක්ගේ නමක් නම්. ඒ වගේම තවත් විශේෂ දෙයක් තමයි මේක සමාගමකට අයිති වාහනයක් නම්. එහෙම නැත්නම් මේක තනි පුද්ගලයෙක්ගේ නෙවෙයි. මේක යම්කිසි කම්පැනියක් විසින් භාවිතා කරපු වාහනයක් විදිහට නම් පොතේ තියෙන්නේ. එතකොට විශේෂයෙන්ම අපිට තනි අයිතිකරුවෙක්ගෙන් මේ වාහනේ ගන්නවට වඩා තවත් විශේෂ ලියකියවිලි කිහිපයක් අවශ්‍ය වෙනවා. විශේෂම දෙයක් තමයි පැවරුම් ලේඛන වල. එහෙම නැත්නම් අර මං කලින් කිව්වා අපිට පවරනවා කියන ලියුමේ එම්බෝස් සීල් එක. එහෙම නැත්නම් තෙරපුම් මුද්‍රාව අනිවාර්යයෙන්ම සමාගමක් විදියට ඒගොල්ලෝ ඉදිරිපත් කරලා තියෙන්න ඕනේ. එහෙම නැත්නම් තෙරපුම් මුද්‍රාවක් ඒ වගේ එම්බෝස් සීල් එකක් පාවිච්චි කරන්නේ නැහැ කියලා වෙනම ලියුමක් ඒගොල්ලෝ ඉදිරිපත් කරලා තියෙන්න ඕනේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම සාමාන්‍ය පුද්ගලයෙක්ගෙන් මිලට ගන්නවට වැඩිය සමාගමකින් ගනිද්දි මේ ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මම මේ වෙලාවේ ස්ක්‍රීන් එකේ දාන්නම් ඊට අමතරව මොන වගේ ඩොකියුමන්ට්ස්ද ඔයගලන්ට අවශ්‍ය වෙන්නේ කියලා බලන්න ඕනේ. ඊළඟ වැදගත් කාරණේ තමයි වාහනේ පොත ඩුප්ලිකේට්ද. එහෙම නැත්නම් විශේෂ සටහන් යටතේ තියෙනවා වාහනේ ඔරිජිනල් පොතද මේක ඩුප්ලිකේට් පොතක්ද කියලා. මොකද්ද මේ ඩුප්ලිකේට් පොතක් කියන්නේ? වාහනේ පළවෙනි ලියාපදිංචි සහතිකය නැති වුණාට පස්සේ දෙන පොත තමයි ඩුප්ලිකේට් පොත විදිහට හඳුන්වන්නේ. ඉතින් මේකේ මොකද්ද තියෙන විශේෂත්වය? මේකද විශේෂම දේ තමයි මේ වගේ පොතක් තියෙද්දි අපිට වාහනේ එක දවසකින් අපේ නමට පවර ගන්න බෑ. ඉතින් ඒක විශේෂම දෙයක්. එතකොට අපිට හදිසි වාහනයක් ගන්නකොට අපි වාහනේ ලීසින් එකක් දාලා ගන්න හිටියානම් අපිට වාහනේ ටික කාලයක් යනවා පොත ට්‍රාන්ස්ෆර් වෙලා අපේ අතට එන්න. එතකොට ඒ කාල සීමාවෙන් පස්සේ තමයි ඔයගලන්ට ලීසින් පහසුකම ලබා ගන්න වෙන්නේ. ඒත් එක්කම විශේෂම දෙයක් තමයි සමහර ආයතන වලින් ඩුප්ලිකේට් පොත් එහෙම නැත්නම් දෙවනි පොත සහිත වාහන වලට ලීසින් පහසුකම ලබා දෙන්නේ නැහැ. එතකොට ඒකත් සැලකිලිමත් වෙන්න ඕනේ. ඉතින් මේ වගේ වාහන ගොඩක් අපිට වෙළඳ පොලේ ගන්න පුළුවන්. ඒකේ විශේෂම දෙයක් තමයි ගොඩක් අඩු මුදලට අපිට මේ වගේ වාහන ගන්න පුළුවන්. හැබැයි අපිට විකුණන්න වෙන්නේ ඒ වගේ අඩු මුදලට වගේම අර වගේ අපිට යම්කිසි දුෂ්කරතාවලට මේ ඩුප්ලිකේට් පොත හින්දා අපිට මුහුණ දෙන්න සිද්ධ වෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඒ වගේ වාහනයක් නම් ඔයගොල්ලෝ බලලා තියෙන්නේ ඒකනත් සැලකිලිමත් වෙන වාහනයක් ගනිද්දි වාහනේ මිල අඩු වුණාටම වාහනේ ගන්න යන්නේ නැතුව. ඒ වගේම ඊළඟ දේ තමයි වාහනේ බදු සහනයට. එහෙම නැත්නම් අපි දන්න විදිහට කියනවා නම් පර්මිට් එකකට ගෙන්නන්න නම් වාහනේ අවුරුදු කිහිපයක් යනකම් කිසිම කෙනෙක්ට පවරන්න බෑ. ඒ විදිහට විශේෂයෙන් පවරනවා නම් අපිට අමතර බදු ගාස්තුවක් ඒ වෙනුවෙන් ගෙවන්න වෙනවා. ඒකින්ද ඒ වගේ වාහනයකුත් ඔයගොල්ලෝ දන්නේ නැතුව ගත්තා නම් ඔයගොල්ලන්ට යම්කිසි ප්‍රශ්නයකට මුහුණ දෙන්න වෙන්න පුළුවන්. ඒකින්ද අනිවාර්යයෙන්ම වාහනයක් ගනිද්දි පොත ඩුප්ලිකේට්ද ඒ වගේම වාහනේ පර්මිට් එකකට ගෙනාපු එකක්ද කියලා අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න. මොකද මේ වගේ දෙයකට ලීසින් පහසුකම ලබා ගැනීමේ යම්කිසි ගැටලු තියෙන හින්දා. වාහනයක ලීසින් එකක් දාලා තියෙනවා කියන්නේ වාහනයක් ගන්න බය වෙන්න හේතුවක් නෙවෙයි. එතනදී අපි බලන්න ඕනි වාහනේ ලීසින් එක ඒගොල්ලෝ ඉවර කරලා තියෙනවද එහෙම නැත්නම් ඇරියස් තියෙනවද ඒ වගේ දේවල් චෙක් කරන්න ඕනි. ඉතින් වාහනේ ලීසින් එක ඉවර කළා නම් ඩිලීෂන් ලෙටර් එක හම්බ වෙනවා. ඉතින් මේ ලෙටර් එකේ අනිවාර්යයෙන්ම වාහනේ අංකයත් එක්ක ලීසින් පහසුකම ලබා දුන්න සමාගමේ නම සහ මෝටර රථ ප්‍රවාහන කොමසාරිස්ට ලියපු ලියුමක් එක්ක තමයි මේ ඩිලීෂන් ලෙටර් එක හම්බ වෙන්නේ. ඉතින් ඒ ලියුම තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. මේ ලීසින් ඉවර කළා කියලා තමයි සමාගමෙන් මෝටර රථ ප්‍රවාහන කොමසාරිස්ට දැනුම් දීලා තියෙන්නේ. ඉතින් මේ වගේ වාහනයක් ගන්න බය වෙන්න දෙයක් නැහැ. වාහනයක් ගනිද්දි වාහනේ ලීසින් එක ඉවර කරලා තියෙනවද කියන එක විතරයි ඔයගොල්ලෝ චෙක් කරගන්න ඕනේ. වාහනේ චැසි අංකය වගේම ඊළඟ ප්‍රධාන දේ තමයි වාහනේ එන්ජින් අංකය. පොතේ තියෙන එන්ජින් අංකයම වාහනේ එන්ජිමේ කොටලා තියෙනවද වාහනේ එන්ජිමේ සඳහන් කරලා තියෙනවද කියන එකත් ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම චෙක් කරගන්න ඕනේ දෙයක්. ඉතින් ඒක ටිකක් අමාරුයි වාහනේ එන්ජින් අංකය කොහෙද තියෙන්නේ කියලා දන්න තියෙන අනිවාර්යයෙන්ම. නමුත් ඒක අපි පරීක්ෂා කරගත යුතු දෙයක්. ඉතින් ඒ හින්දා ඒක ගැනත් සැලකිලිමත් වෙන්න. ඒත් එක්කම වාහනේ සමහරවල්ලාට එන්ජින් එක මාරු කරලා ඇති. මේක සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ පාවිච්චි කරන වාහනයකටත් වැදගත් වෙයි. සාමාන්‍යයෙන් අපි එන්ජින් එකක් මාරු කරනවා නම් වාහන එන්ජින් එක මාරු කරලා මේ ගැන අපි වාහනේ අලුතෙන් මිලදී ගත්ත එන්ජින් එකේ ලියකියවිලි සහිතව මෝටර රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට බාර දෙන්න ඕනේ. එතකොට ඒගොල්ලෝ අපේ පොත ආපහු අප්ඩේට් කරනවා අලුත් එන්ජින් අංකයත් එක්ක. ඉතින් එතනදී ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒ විදිහට මාරු කරලා තියෙනවා නම් අර වාහනේ අපි චෙක් කරගන්න ඕනේ වාහනේ ලියාපදිංචි සහතිකයේ තියෙන එන්ජින් අංකයම වාහනේ භාවිතා කරන එන්ජින් එකේ තියෙනවද කියන එක. ඒ වගේම වාහනේ ලියාපදිංචි කරලා තියෙන සමාගම් තියෙනවා නම් ඒ ගැනත් ඔයගොල්ලන්ට සැලකිලිමත් වෙන්න පුළුවන්. ඉතින් යම් සමාගම් ගත්තාම ඔයගොල්ලන්ට ID එකක් ගන්න පුළුවන් මේ වගේ සමාගමක මොකටද මේක රෙජිස්ටර් කරලා තිබුණේ. එහෙම නැත්නම් කෙටි කාලයක් තුල යම් කිසි සමාගමක රෙජිස්ටර් කරලා තිබිලා ආපහු වෙන කෙනෙක් මේක ලියාපදිංචි කරගෙන නම්
එතනදී මොනවද අපිට නිගමනයකට එන්න පුළුවන් කියන ගැනත් පොඩි සැලකිලිමත් බවක් දක්වන්න මට එකින් එක සමාගම් කියන්න බෑ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම වාහනේ යම්කිසි සමාගම් වලට ලියාපදිංචි කරලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම ඒ ගැන සැලකිලිමත් වෙන්න තනි අයිතිකරුන් අතේ වාහනයක් තියනවට වැඩිය. වාහනේ පොත පරීක්ෂා කරනකොට නිල් එළිය සහිත ස්කෑන් එකකින් පරීක්ෂා කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මේ වෙනකොට ඒක පෑනට පවා ඇවිල්ලා තියෙනවා. අපිට eBay එකේ උන්ගේ ඕඩර් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට විශේෂ මැෂින්ස් තියෙනවා. ඉතින් ඒකකින් වගේ චෙක් කරගන්න පුළුවන් නම් අපිට මේකේ රාජ්‍ය ලාංඡනයේ වගේම මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවේ අකුරු ටික වගේ බලා ගන්න පුළුවන්. ඉතින් එතනදී අපිට යම්කිසි අවබෝධයක් ගන්න පුළුවන් මේ පොත ව්‍යාජ පොතක් නෙවෙයි කියන එක ගැන. ඉතින් ඒව ගැනත් පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න වාහනයක් ගනිද්දි. ඉතින් ගොඩ දෙනෙක්ට එන ප්‍රශ්නයක් තමයි vehicle app එක හරහා වාහනේ තියෙන දේවල් එහෙම නැත්නම් පොතේ තියෙන දේවල් චෙක් කරගත්තාම හරි නේද කියලා. හැබැයි මෙතනදී අපි ව්‍යාජ ලෙස සකසපු පොතක් බලනවා නම් එතන කරුණු සඳහන් කරන්නේ vehicle app එකේ තියෙන original detailsම තමයි මෙතනත් සඳහන් කරන්නේ. එතකොට ওই දෙක සංසන්දනය කළා කියලා අපිට වෙනසක් දකින්න ලැබෙන්නේ නැහැ. එතකොට vehicle app එකෙන් අපිට වාහනයක නම් එකක් ගහලා හදිස්සියකට වාහනේ අයිතිකරුවෙක් වගේ බලා ගන්න පුළුවන් වෙයි. නමුත් මේ වගේ වැඩකදී අපිට ඒක ප්‍රයෝජනයක් නැහැ කියන එක තමයි මම හිතන්නේ. මම කලින් කිව්වා වාහනයක් බදු සහනය යටතේ ගෙනාම අවුරුදු කිහිපයක් යනකම් වාහනේ පවරන්න බෑ. ඒත් එක්කම පොත ඩුප්ලිකේට් නම් අපිට ඒත් එක් දින සේවයක් ලබා ගන්න බැහැ කියලා. ඉතින් ඊළඟ දේ තමයි අපිට සමහර තැන්වලදී වාහන පවරන්න බැරි අවස්ථාවල් එනවා. එහෙම නැත්නම් වාහනේ ලියාපදිංචිය පවරන්න බැරි විදියට තහනම් කරලා එවනවා. ඉතින් අන්නේ දේවල් ගැන ටිකක් සැලකිලිමත් වෙන්න ඕනේ. විශේෂයෙන්ම ඔයගොල්ලෝ ලීසින් පහසුකම ලබා ගන්නවා නම් ඔයගලන්ට මේ වගේ වාහනයක් ගත්තාම අවුරුදු 5ක් 6ක් යනකම් මේ වාහනේ වෙනුවෙන් ලීසින් ලබා ගැනීමේ හැකියාවක් නැහැ. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම වාහනේ Tamanට පවර ගන්න පුළුවන්ද කියන එක විශේෂයෙන්ම වාහනේ හැමතැනදීම අපි සොයා බලන්න ඕනි කාරණයක්. වාහනේ ලියාපදිංචි සහතිකයත් එක්ක සම්බන්ධ වෙන අනෙක් දේ තමයි වාහනේ ආදායම් බලපත්‍රය. වාහනේ වෙනුවෙන් ගෙවන්න නියමිත බදු අපි ගෙවලද වාහනේ ඩොකියුමන්ට්ස් ටික අප්ඩේට් කරලාද කියන එක බලන්න ඕනි. එහෙම නැත්නම් අවුරුදු ගාණනක් පරණ වාහනයක් නම් මේ වාහනේ මිලදී ගනිද්දී අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ මට වාහනේ ට්‍රාන්ස්ෆර් කරද්දී වාහනේ ඒ හිඟ මුදල් දඩත් එක්කම ගෙවන්න වෙනවා. එතකොට වාහනේ ගත්තට වැඩිය ලොකු මුදලක් ඕගලන්ට දරන්න සිද්ධ වෙනවා. මෙතනදී ඕගොල්ලෝ හිතන තේ වගේ වාහනයක් ගන්න එක හොඳ නැහැ කියලා. නමුත් ඒකේ ප්‍රශ්නයක් නැහැ. අපි කරන්න ඕනේ ඒ යන දඩ මුදලට සමාන මුදලක් වාහනේ වටිනාකමෙන් අයිතිකරුත් එක්ක කතා කරගෙන අඩු කරගෙන වාහනේ මිලට ගන්න එක තමයි අපිට කරන්න පුළුවන් වෙන්නේ. එතකොට අපේ නමට වාහනේ හරවා ගැනීමේදී අපිට පාඩුවක් සිද්ධ වෙන්නේ නැහැ. ඊළඟ දේ තමයි වාහනේ මිලට ගන්න කලින් වාහනේ පොත මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුව හා සම්බන්ධ වෙලා පරීක්ෂා කරගන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. මොකද ඔබ්ජෙක්ෂන් එකක් එහෙම නැත්නම් වාහනේ විකුණනවට තුන්වන පාර්ශවයක් විසින් ඕගොල්ලන්ට විරෝධතාවයක් දාලා තියෙනවා නම් ඕගොල්ලෝ දන්නේ නැහැ. ඕගොල්ලෝ වාහනේ විකුණන පුද්ගලයාගේ වාහනේ ගන්නවා. ඊට පස්සේ ට්‍රාන්ස්ෆර් කරන්න ගියාම තමයි ඕගොල්ලෝ මේ ප්‍රශ්න දන්නේ. එතකොට ඕගොල්ලන්ට වාහනේ මේ ප්‍රශ්නය කොහෙන් කෙලවර වෙයිද කියන එක ගැන හිතා ගන්න බෑ. ඒ හින්දා අනිවාර්යයෙන්ම වාහනේ පොත ඔයගලන්ට පවරා ගන්න පුළුවන් තත්ත්වය තියෙනවද කියලා මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවත් එක්ක සම්බන්ධ වෙලා අනිවාර්යයෙන්ම පරීක්ෂා කරගන්න ඕනි. වාහනේ පවරද්දී පැවරුම් ලේඛනයක් අපිට හම්බ වෙනවා වගේම වාහනේ හිමිකරු විසින් වාහනේ පැවරුම් ලේඛනයක් යවනවා මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට. ඉතින් ඒක හින්දා අනිවාර්යයෙන්ම ඒ ගැනත් සැලකිලිමත් වෙන්න. මොකද ඕගොල්ලන්ගේ වාහනේ පැවරුම් ලේඛනයට කලින් වෙන පැවරුම් ලේඛනයක් ඇවිල්ලා තියෙනවා නම් ඕගොල්ලන්ගේ පැවරුම් ලේඛනේ ප්‍රතික්ෂේප වෙනවා. එහෙම නැත්නම් ඕගොල්ලෝ එතනදී යම්කිසි මුලා කිරීමකට අහු වෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම බලද්දී පැවරුම් ලේඛනේ ගැන සැලකිලිමත් වෙන්න. ඕගොල්ලන්ගේ පැවරුම් ලේඛනයට අදාළ පැවරුම් ලේඛන විතරයි හිමිකරු විසින් යවන්න ඕනි මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට. ඊට අමතරව විශේෂම දෙයක් තමයි ඔයගොල්ලෝ වාහනේ අරන් පැවරුම් ලේඛනෙත් හිමිකරුගේ අත්සන දාගෙන ගෙදර එනවා. ඊට පස්සේ යම් කිසි දවසක එහෙම නැත්නම් ඊට පහුවෙනිදාම වාහනේ පරණ හිමිකරු විසින් මෝටර් රථ ප්‍රවාහන දෙපාර්තමේන්තුවට ඒගොල්ලන්ගේ පැවරුම් ලේඛනේ ඕගොල්ලෝ දන්නේ නැහැ. ඉතින් මේ වගේ වෙලාවක ඒගොල්ලෝ ඩේට්ස් දාලා යවන්නේ ඕගොල්ලෝ පවරන්න පරක් වුණොත් එම ඒ පැවරුම් පරක් වෙන දිනයක් ගානේ ඕගොල්ලන්ට දඩ ගෙවන්න වෙනවා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම පැවරුම් ලේඛනේ තියෙන දිනයටම වාහනේ ලියාපදිංචි කරගන්න ඕගොල්ලන්ගේ නමට පවර ගන්න. එතකොට අනවශ්‍ය දඩ මුදල් වලින් වෙන පාඩුව වළක්ව ගන්න පුළුවන්. ඒ වගේම ටිකක් කලබලයෙන් අඩු මුදලට විකුණන වාහන ගන්න ලොකු උනන්දුවක් දක්වන්න එපා. ඒ වගේම හදිස්සිය අයිතිකරු විදේශගත වෙනවා කියන ওই වගේ දේවල් එක්ක වාහන විකුණනවා. ඉතින් ඒ වගේ විදේශගත වීමක් වගේ වුණොත් හදිසියේ වාහනේ ප්‍රශ්නයක් වුණොත් ඕගලන්ට විසඳ ගන්න ලංකාවේ කෙනෙක් නැති වෙනවා. ඒ හින්දා විශ්වාසදායකම තැනකින් ඇරෙන්න ඒ වගේ හදිස්සි මුදල් ගනුදෙනු කරන්න යන්න එපා වාහන සම්බන්ධව. මොකද ඕගොල්ලෝ පොඩි ගාණක් නෙවෙයි වාහනයක් වෙනුවෙන් වියදම් කරන්නේ. ඕගොල්ලෝ මහන්සියෙන් හම්බ කරපු ලොකු මුදලක් තමයි මේ වෙනුවෙන් වියදම් කරන්නේ. ඒ හින්දා අනිවාර්යයෙන්ම වාහනයක් ගනිද්දී
කලබල වෙන්නේ නැතුව වාහනේ සාධාරණ මිලකට හම්බෙනවා නම් ගන්න ලොකුවට මුදල් ලාභ හම්බුණා කියලා වාහනයක් කලබලෙන් ගන්න යන්න එපා ඔයගලන්ට විශ්වාසයක් නැත්නම්. ඉතින් කාලයකට පස්සේ ඔටෝහබ් යන ගමන් එපිසෝඩ් දෙකකින් වාහනයක පොතක් එහෙම නැත්නම් ලියාපදිංචි සහතිකයක් කොහොමද පරීක්ෂා කරගන්න කියලා සරල කරුණු ටිකක් තමයි කිව්වේ. ඊට අමතරව ඔයගොල්ලෝ ටිකක් සියුම්ම බලන්න පුරුදු වුණා නම් වාහනයක පොතක් සම්බන්ධයෙන් ඔයගොල්ලෝ ව්‍යාපාරයක් විතර වාහනේ විකුණන්න හදනවා නම් ඔයගලන්ට මේක දිනපතා අධ්‍යයනය කරගන්න පුළුවන් වෙයි. ඔයගලන්ට හොඳ අත්දැකීමක් ගන්න පුළුවන් වෙයි. වාහනයක පොත ප්‍රින්ට් කරලා තියෙන දිනේ වාහනේ පොතේ ලොට් අංකය ඔය වගේ දේවල් චෙක් කරගන්න පුළුවන් නම් ඔයගලන්ට මීට වඩා දෙයක් වාහනයක පොතක් පරීක්ෂා කිරීමේදී බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ විශේෂයෙන්ම සැලකිලිමත් වෙන්න ඕන දේවල් තියෙනවා. නමුත් මම මේ සරලව පහසුවෙන් ඕන කෙනෙකුට බලා ගන්න පුළුවන් දේවල් ටිකක් තමයි අද කතා කරේ. ඉතින් මීට අමතරව මේ වගේ ඔයගොල්ලෝ දැනගන්න කැමති දේවල් අනිවාර්යයෙන්ම පල්ලෙහින් දාන්න. ඉතින් මේ වීඩියෝ එක ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? ඔයගොල්ලෝ යම් කිසි දෙයක් ඉගෙන ගත්තද කියලා අනිවාර්යයෙන්ම පල්ලෙහින් කමෙන්ට් එකක් දාන්න. පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එක ප්‍රශ්න වලට උත්තර වලට මේ හැම දෙයකටම විවෘතයි. ඉතින් ෆොටෝස් වීඩියෝස් ටිකක් තියෙනවා hasiත9225 Instagram එකේ දැම්ම ගිහලා එකත් ෆලෝ කරන්න. ඉතින් වාහන සම්බන්ධ හැමදේම මේ වගේ සිංහලෙන්ම දැනගන්න autohub YouTube channel එක subscribe කරන්න, Facebook එක like කරන්න, Instagram එක follow කරන්න, සිංහලෙන්ම වාහන ගැන දැනගන්න. මේ autohub